යාළුවනේ මේ අපි දැන් මේ කේරළවල පොඩි සුපර් මාකට් එකකට ඇවිල්ලා තියෙනවා. දැන් ඒකේ මේ අපි කවදාවත් දැකලා නැති මේ රාබු ජාතියක් තියෙනවා. මේ රතු පාට. මේවා අපි ලංකාවේ නම් නෑ. ඔව් අපිට හිතා ගන්නත් බෑ ඒ වගේ ඒවා තියෙනවා. සුකිනි ඒවා නම් තියෙනවා කියමුකෝ. Small cucumber. ඔව් මේ පොඩි පොඩි ස්මෝල් කියුකම්බර් නම් තියෙනවා. මේ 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 නෙල්ලි ගෙඩි වගයක්. ඒ වුණාට සයිස් එක ඒකේ නිකන් ලංකාවේ තියෙනවා ඔක. ආ මේ සයිස් එක ලංකාවේ තියෙනවද? ආ මම දන්නේ නැහැ නේ ඒක. නෑ චූටි මේ ඔන්න සුපර් මාකට් එක. සාමාන්‍යයෙන් අපේ වගේම තමයි. ඉතින් ගණන් හිලව් ටිකක් වෙනස්. දැන් මේගොල්ලන්ගේ අර සිස්ටම් එකත් ගොඩක් වෙනස්. ආයේ කෑම ජාති නම් ඕන තරම් තියෙනවා. එක එක ඒවා අපි දන්නේ නැති දේවල් ගොඩක්. දැන් ලංකාවෙන් ආපුවට නම් මේ බඩු නෑ. ලංකාවෙ ගෙන ආපුවා ගොඩක් දුරට. මේ ලංකාවේ බිත්තරයි මෙහෙ බිත්තරයි ගාන හදමු බලන්න. මේ බිත්තර හයක් 78යි. 78ක් කියන්නේ ලංකා මුදලින් ගත්තොත් රුපියල් 250ක් වගේ. බිත්තර හයක් 250ක්. එතකොට ඉතින් හරි ගාන. සුදු බිත්තර නම් 65යි. 273. 273යි. යා ඈ? ආ බිත්තර 45 ලංකාවේ ගානම තමයි. අනිත් ඒවා ගත්තත් ඉතින් සුපර් මාකට් එකේ ඒ වගේම තමයි ඉතින් හැම එකක්ම ගත්තොත් එහෙම. අපි නම් මොනවත් ගන්න නෙවෙයි ආවේ මේ වැස්සට ඇතුළු වුණා විතරයි.